දුටුගැමුණු රජ්ජුරුවෝ මේ රුවන්වැලි මහා සෑය ඉදි කරලා අවසන් වෙලා ධාතු ගර්භයේ වැඩ නිම කරලා මහා විහාරේ මහරහතන් වහන්සේලා රැස් කරලා කියනවා, ස්වාමීනි ධාතු ගර්භයේ වැඩ අවසానයි. හෙට දවසේ ඇසළ පුන් පොහෝ දින උත්තසල නැකතින් ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න ධාතුන් වහන්සේලා රැගෙන ආ යුතුයි. උන්වහන්සේලා එකතු වෙලා සාකච්ඡා කරා. මේ රුවන්වැලි මහා සෑයේ තැන්පත් වෙන ධාතුන් වහන්සේලා මේ වෙනකොට බුද්ධ අධිෂ්ඨානය මත කොහෙද වැඩ ඉන්නේ? දැක්ක නාග ලෝකේ නාගයන් වන්දනාමාන කරනවා බොහොම සද්ධාවෙන්. මේ කාර්යයේ නාග ලෝකෙට ගිහිල්ලා ධාතුන් වහන්සේලා රැගෙන ඉන්න සාමාන්‍ය කෙනෙකුට බෑ. මොකද නාගයන් කිපෙනවා, නාගයන්ගෙන් අනතුරක් වෙන්න පුළුවන්. මහා ඊර්ධි බල සම්පන්න ඒ වෙනුවෙන්ම පින් කරගෙන පාරමී පුරාගෙන ආපු මහා පුණ්‍යවන්ත කෙනෙක්. එදා සෝනුත්තර නමින් සාමණේර මහරහතන් වහන්සේ නමක් හැටියට ඒ සංඝ පිරිස අතර හිටියා. උන්වහන්සේට පැවරුවා ඔබ වහන්සේ නාග ලෝකෙට ගිහිල්ලා මේ නාගයන් සතුව තියෙන ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා සහිත ධාතු කරඬුව රැගෙන හෙට දවසේ උට්ටසල නැකතින් මේ ධාතුන් වහන්සේලා තැන්පත් කළා. උන්වහන්සේ පෙර බුද්ධ කාලයේම එදා නන්දුත්තර මානවකයා හැටියට ප්‍රාර්ථනයක් කරා, මට අනුන් සතු උතුම් ධාතුන් වහන්සේලා රැගෙන එන්න මට පුණ්‍ය ශක්තියක් ලැබේවා කියලා. එදා භද්‍රජී කියන මහරහතන් වහන්සේ පෙළහර පානවා දැකලා කරපු ප්‍රාර්ථනයක් මත බුදුරජාණන් වහන්සේ අනාගතයේ දිහා බලලා මේ නන්දුත්තර මානවකයා අනාගතේ තථාගතයන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ ලංකා භූමියේ දුටුගැමුණු නම් රජ කෙනෙක් මහා සෑයක් කරවනවා. මේ මහා සෑය තැන්පත් කරන්න උතුම් ධාතුන් වහන්සේලා නාග ලෝකයට ගිහිල්ලා අරගෙන එනවා කියලා බුදුරජාණන් වහන්සේම බුදුමුවින් දැකලා දේශනා කරපු වග දේශනාවල සඳහන් වෙනවා. එතකොට අපිට පේනවා මේ සෝනුත්තර කියන මහරහතන් වහන්සේත් නාග ලෝකයට ගිහිල්ලා තමයි මේ නාගයන් සතුව තිබිච්ච ධාතු කරඬු අරගෙන එන්නේ. හැබැයි නාගයන් එක පාටම දෙන්න කැමති වුණේ නෑ. ඔවුන් අවසානයෙන් ධාතු කරඬුව හැංගුවා. එදා නාග රජ්ජුරුවන්ගේ බෑනා වන වාසුල දත්ත කියන නාගයාට මේ නා රජ්ජුරුව අන කරා ඉක්මනට කරඬුව අරගෙන පනින්න කියලා. ඔහු අර ධාතු කරඬුව අරගෙන ගිහිල්ලා යුගන්ධන පර්වතය වෙලාගෙන විශාල නාග ශරීර ඇති නාග පෙන ඇති විශාල නාග ශරීරයක් මවාගෙන කරඬුව කුසේ හංගගෙන ගිලගෙන හිටියා. හැබැයි උන්වහන්සේ මහා 이르දි බල සම්පන්න කෙනෙක්. මේ නාග රජ්ජුරුවන්ගෙන් අහනවා මම ආවේ ධාතුන් වහන්සේලා රැගෙන යන්න. දුටුගැමුණු රජ්ජුරුවෝ මහා සෑයක් කරවලා ධාතු තැන්පත් කරන්න නියමිතයි, ධාතු කරඬුව දෙන්න. එතකොට නාග රජ්ජුරුවෝ කියනවා ස්වාමීනි අපි ළඟ නෑ, ඔබ වහන්සේලා වැරදිලා, අපි ළඟ නෑ කියනවා. අපි ළඟ වහන්සේ තියෙනවා කියලා හිතනවා නම් ගන්න කියලා තියෙන තැනක. උන්වහන්සේ දන්නවා දැන් මේක හංගගෙන ඉන්නේ කියලා. හැබැයි දෙවනි වතාවටත් ස්ථිර කරගන්න ඇහුවා කරඬුව දෙන්න, ධාතුන් වහන්සේලා තැන්පත් කරා. දෙවනි වතාවටත් කිව්වා ස්වාමීනි නෑ කියලා. දැන් එක වතාවක් කිව්වනේ, තියෙනවා නම් ගන්න කිව්වා. උන්වහන්සේ ආයෙමත් එහෙනම් මං තියෙන තැනින් ගන්නද කියලා ඇහුවා. හරි ඉතින් ගන්න තියෙනවා නම් අපි ළඟ නෑ කිව්වා. අන්න තුන් වතාවක්ම තියෙන තැනින් තියෙනවා නම් ගෙනියන්න කියන අවසරය උන්වහන්සේට ලැබුණා. ඒ මොහොතේ නාගයාටවත් නොදැනෙන විදිහට සියුම් අතක් මවලා මේ නාගයාගේ කුසට අත යවලා ඉරදියෙන් අර කුසේ තිබිච්ච ධාතු කරඬු අරගෙන ඒ සැනින් නාග ලෝකෙන් මතුවෙලා මහ පොළොවෙන් මතුවෙලා අහසට පැන නැග්ගා. එතකොට අපිට පේනවා මේ විදිහට තමයි කියනවා රුවන්වැලි මහා සෑයේ තැන්පත් වෙච්ච මේ ධාතු කරඬුව රැගෙන ආවේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා. එතකොට ඔබ අහලා.